සුබ දවසක් යාළුවනේ. ඉතින් අලුත් වීඩියෝ එකක් ගේන්නේ අලුත් දෙයක් සම්බන්ධ හඳුන්වා දීමක් කරන්න. ඒ තමයි brand new FX mobile app එක සම්බන්ධව. එතකොට brand new FX mobile app එකේ තියෙන විශේෂාංග සහ ඒ දේවල් සම්බන්ධව දැනුවත් කරන ගමන්ම ඔයාලට ලබා ගන්න පුළුවන් සේවාවන් සම්බන්ධව එතනදී අපි දැනුවත් කිරීමක් කරනවා. ඒ වගේම තමයි Android සහ iOS කියන මොබයිල් දෙකටම මේ ඇප් එක පාවිච්චි කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නෑ. මේ වෙද්දි අපිට සේවාවන් ලබා දීමට පුළුවන් වෙලා තියෙන. ඒ වගේම තමයි ඔයාලට ගෝල්ඩ් සිග්නල් සේවාවක් හම්බ වෙනවා. ඒ වගේම තමයි ඔයාලට ට්‍රේඩින් ඉගෙන ගන්න අවශ්‍ය දේවල් ඔයාලට එතනින් හම්බ වෙනවා PDF විදියට. ඒ වගේම තමයි YouTube videos ඔයාලට එතනදී හම්බ වෙනවා. ඒ වගේම තමයි නිවුස් අප්ඩේට් එක හම්බ වෙනවා. Android එකේදී ට්‍රේඩින් view එක අපි ලින්ක් කරලා තියෙනවා. ඒ වගේම තමයි මාකට් සෙන්ටිමන්ට් එක ඒ වගේ දේවල් ලින්ක් කරලා තියෙනවා. ඒ දේවල් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි විශේෂම දේ තමයි ප්‍රී සිග්නල් සේවාවක් අපි මෙතනදී ලබා දීමක් කරලා තියෙනවා. ඒතර ප්‍රී සිග්නල් සේවාව ඔයාලට ඉක්මනින්ම ලබා ගැනීමේ හැකියාවක් තියෙන. ඒ වගේම තමයි Android එකේදී නම් VIP section එකක් විදිහට අපි හඳුන්වා දීලා තියෙනවා. අපි තාම ඒකේ වැඩ පටන් අරන් නැහැ. ඒ ගැන ඉස්සරහට දැනුවත් කිරීමක් කරන්නම්. අපිත් එක්ක සම්බන්ධ වෙන අයට VIP එකට කොහොමද ඇතුළත් වෙන්නේ කියලා. ඒ වගේම තමයි iOS එක නම් Signal Group 1 විදිහට තමයි ප්‍රී සිග්නල් සේවාව පෙන්වන්නේ. සේවාවන් ලබා දෙන විදිහ. ඉතින් අපි බලමු ඇප් එකෙන් කොහොමද මේ වැඩ කටයුතු කරන්න කියලා ඔයාලට මම වෙන වෙනම ෆෝන් එකෙන් පැහැදිලි කිරීමක් කරලා දෙන්නම්. එන්න. හරි, අපි මුලින්ම බලමු Android user කෙනෙකුට කොහොමද මේ ඇප් එක පෙන්වන්නේ කියලා. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම Play Store වලට ගිහිල්ලා brand new FX කියලා සර්ච් කරලා මෙන්න මේ ලෝගෝ එක තියෙන, මෙන්න මේ තියෙන ලෝගෝ එක තියෙන මොබයිල් ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන මෙතන brand new FX XM Kushan කියලා ඔයාලට පේනවා ඇති, එතන තියෙනවා. ඊට පස්සේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්ත පස්සේ ඔයාලට ෆෝන් එකේ මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. ඔයාලා මෙතනින් මේක ක්ලික් කරගන්නවා. ක්ලික් කරගත්තට පස්සේ ඔයාලා ඇප් එක ඕපන් වෙනවා මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට ඕපන් වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට පෙන්වන්නේ මෙතනදී ඔයාලට Android user කෙනෙක් නම් කිසිම ප්‍රශ්නයක් නෑ. මෙන්න මේ විදිහට ඇප් එක පෙන්නනවා සහ ඔයාලට මෙතනින් ට්‍රේඩින් view එක, ප්‍රී සිග්නල් සේවාව, VIP signal service, market sentiment, economic calendar, ඊට පස්සේ community feed එන්න මේ විදිහට ඔයාලට මේක පෙන්නුම් කරනවා. එතකොට මෙතනදී ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව ප්‍රී සිග්නල් සේවාව ලබා ගැනීමක් කරන්න පුළුවන්. එතකොට VIP register වෙන්න අවශ්‍යතාවයක් තියෙනවා. මෙන්න මෙතන VIP කියන තැන ක්ලික් කරාට පස්සේ අපේ VIP සේවාවට ඇතුළත් වෙන්න පුළුවන්. එතකොට ඒ සම්බන්ධව අපි ඉස්සරහට දැනුවත් කරන්නම් කොහොමද ඇතුළත් වෙන්නේ කියලා. මෙතනදී ඔයාලගේ email address එකක්, password, ඔයාලට කැමති password එකක් දීලා account එකක් හදාගෙන ඒක වෙරිෆිකේෂන් කරගෙන ඊට පස්සේ අදාළ ඩීටේල්ස් දීලා තමයි ඇතුළත් වෙන්න පුළුවන්කමක් ලැබෙන්නේ. විශේෂම දේ අනිත් දේවල් තමයි මෙතනදී ඔයාලට මේ PDF කියන තැන ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට PDF section එකක් තියෙනවා. ඔයාලට කැමති විදිහට කැමති PDF එකක් මෙන්න මේ විදිහට ඔයාලට ඕපන් කරලා බලා ගන්න පුළුවන් හැකියාවක් මෙතනදී තියෙනවා. ඒ වගේම තමයි මෙතන මේ වීඩියෝස් කියන තැන ක්ලික් කරාට පස්සේ ඔයාලට XM account එක හදා ගන්න තැන ඉඳලා මෙන්න මේ විදිහට සියලුම දේවල් අපි ඇතුළත් කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් සියලුම දේවල් මෙතනදී අපි ඇතුළත් කරලා තියෙනවා. ඒ වගේම තමයි ෆොරෙක්ස් ට්‍රේඩින් මූලික දැනුම කියලා මෙන්න මෙතන වීඩියෝස් එකක් තියෙනවා. ඒකට ක්ලික් කරාට පස්සේ ඔයාලට එඩියුකේෂන් ලබා ගන්න සියලුම දේවල් බලා ගන්න පුළුවන් හැකියාවක් ලැබෙනවා. ඒ වගේම තමයි මෙතනදී හෝම් කියන තැනට ගියොත් එහෙම නැවතත් මෙන්න මේ තැන තමයි එන්නේ. ඒ වගේම තමයි කමියුනිටි ෆීඩ් එකේ මෙතනදී ඔයාලට කැමති පෝස්ට් එකක් දාන්න පුළුවන් ගිහිල්ලා කිසි ගැටලුවක් නෑ. Facebook එකේ වගේ ෆොටෝස් එකක් එක්ක පෝස්ට් එකක් අප්ලෝඩ් කරන්නත් පුළුවන් හැකියාවක් ලැබෙනවා. ඒ වගේම තමයි මෙතන සෙටින්ග්ස් කියන තැන ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ තැනකට එන්නේ. ඊට පස්සේ අපිව කන්ටැක්ට් කරගන්න ඕනේ කන්ටැක්ට් ඩීටේල්ස් අපේ නම්බර්ස් ඒ සියලුම විස්තර තියෙනවා. ඒ වගේම තමයි අවදානම් සහ මේ ට්‍රේඩින් කරනකොට තියෙන දේවල් සම්බන්ධව දැනුවත් කරලා තියෙනවා. ඒ වගේ තමයි මේ නොටිෆිකේෂන් බාර් එක ඔයාලා අනිවාර්යයෙන්ම ඔන් කරලා තියාගන්න. මොකද සිග්නල් එකක් දුන්න ගමන් ඉක්මනින්ම ඔයාලට ලැබෙනවා. එතකොට ප්‍රී සිග්නල් සේවාවේ කිසිම ගැටලුවක් නෑ Android කෙනෙකුට. මෙතන ප්‍රී සිග්නල් සේවාවේ මෙන්න මේ විදිහට පෙන්නනවා රෙජිස්ටර් වෙච්ච ගමන් සිග්නල් එක දුන්න වෙලාවෙ ඉඳලා අප්ඩේට් සියලුම දේවල් පෙන්නුම් කිරීමක් කරනවා. ඉතින් මේ සම්බන්ධව Android කෙනෙකුට මෙච්චරයි. අපි බලමු iOS ඒ කියන්නේ Apple user කෙනෙක් කොහොමද මේ සේවාව ලබා ගන්නේ කියලා. එතකොට මම ඔයාලට මෙතනදී දැනුවත් කිරීමක් කරන්නම් කොහොමද ඒ අදාළ ඇප් එක ඕපන් කරගෙන මේ දේවල් කරගන්නේ කියලා. එතකොට ඔයාලා මුලින්ම කරගන්න ඕන දේ තමයි brand new FX mobile app එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. App Store වලට ගිහිල්ලා මොබයිල් එක ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට brand new FX කියලා මේ ලෝගෝ එකත් එක්ක ඔයාලට ඇප් එක. පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන ඇප් එක ඕපන් කරගන්න. එතකොට ඔයාලට ඊමේල් ඇඩ්‍රස් එකක් සහ පාස්වර්ඩ් එකක් දීලා මෙතනදී රෙජිස්ටර් වෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට සයින් අප් කියන තැන ක්ලික් කරලා ඉවරලා ඇකවුන්ට් එකට ඔයාලා කැමති ඊමේල් එකක් දීලා කැමති පාස්වර්ඩ් එකක් දීලා සයින් අප් වෙන්න ඕනේ. සයින් අප් වුණාට පස්සේ ඔයාලට වෙරිෆිකේෂන් ඊමේල් එකක් එනවා. වෙරිෆිකේෂන් ඊමේල් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට ඇප් එකේ මෙන්න මේ වගේ තැනක් තමයි ඕපන් වෙන්නේ. එතකොට ඇප් එකට ගියාට පස්සේ මෙතනදී ඔයාලට සිග්නල් සර්විස් එක, සෙන්ටිමන්ට් එක, ඉකොනොමික් කැලෙන්ඩර් එක, ඊට පස්සේ එම නිවුස් ෆීඩ් මෙන්න මේ විදිහට තමයි ඔයාලට ඇප් එක පෙන්නුම් කරන්නේ. එතකොට මෙතනින් ගත්තොත් එහෙම මෙතන අර Android කෙනෙකුට වගේම තමයි මෙතන PDF කියන එක ඇතුළ තැනට ගියාට පස්සේ එතනින් ඇතුළට ගියාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට එඩියුකේෂන් ලබා ගන්න සියලුම දේවල් දැනුවත් කරලා තිනවා. මෙන්න මේ විදිහට පෙන්නුම් කරලා තියෙනවා. ඊට පස්සේ මේ විදිහට දැනුවත් කරලා තියෙනවා සහ ටික වෙලාවක් යනවා ඕපන් වෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට මේ දේවල් ලබා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඊට පස්සේ ගත්තොත් එහෙම වීඩියෝස් වලට ගියොත් එහෙම අර කලින් වගේම තමයි Android කෙනෙකුට වගේම තමයි මෙන්න මේ විදිහට මේවා පෙන්නනවා. ඒ වගේම සර්විස් වලට ගියොත් එහෙම සර්විස් සිග්නල් සර්විස් ඔයාලට පෙන්නන්නේ මේ සර්විස් කියන තැන ඇතුලේ. එතකොට ඔයාලට VIP සේවාවට Apple user කෙනෙක් නම් ඇතුළත් වෙන්න ඕන නම් සහ ඇප්ලිකේෂන් එක ෆිල් කරගන්න ඕන නම් ඔයාලා මේ සෙටින්ග්ස් කියන තැනට ගිහිල්ලා මෙතන ප්‍රයිවසි පොලිසි කියන තැනට ගිහිල්ලා මෙතන යන්න brand new FX website එකට ඔයාලා කෙලින්ම ඊට පස්සේ මෙතන ඔයාලට පේනවා ඇති උඩ ඉරි කෑලි තුනක් තියෙනවා. එතන ක්ලික් කරලා ඉවර වෙලා මෙන්න මෙතනින් home කියන තැන ක්ලික් කරාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. ඊට පස්සේ මෙතන තියෙනවා join VIP කියලා තැනක්. ඔයාලට මෙතනදී කරන්න තියෙන්නේ join VIP කියන තැන ක්ලික් කරලා ඔයාලා කලින්ම රෙජිස්ටර් වෙන්න දුන්න email address එකයි password එකයි දීලා අදාළ ඇප්ලිකේෂන් එක ෆිල් කරලා ඔයාලට VIP එකට රික්වෙස්ට් එකක් දාන්න පුළුවන්. ඒ වගේම තමයි අපි මෙතනදී සම්බන්ධ කරගන්න ඕන විස්තර ටික මෙන්න මෙතන මේ විදිහට තියෙනවා. ඔයාලට මොකක්ම හරි ගැටලුවක් තියෙනවා නම් අපිව සම්බන්ධ කරන්න අවශ්‍යතාවයක් තියෙනවා මෙන්න මේ කන්ටැක්ට් නම්බර් එකට මැසේජ් එකක් හරි නැත්නම් කෝල් එකක් හරි ගන්න පුළුවන් අවස්ථාවක් තිබ්බොත් එහෙම ඔයාලට පිළිතුරක් ඉක්මනින්ම ලබා දීමක් කරන්න. එතකොට මේ විදිහට තමයි ඔයාලට ඇප් එක හඳුන්වා දීලා තියෙන්නේ. ඉතින් මේක හොඳ සේවාවක්, කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලට කරගන්න සේවාවක් ලබා ගන්න පුළුවන් එකක්. එතකොට ෆ්‍රී සිග්නල් කියන සේවාව ඇතුළේදී අපි කරන්නේ ගෝල්ඩ් සිග්නල් ලබා දීමක් කරනවා. ඒ වගේම තමයි මනි මැනේජ්මන්ට්, රිස්ක් මැනේජ්මන්ට් සම්බන්ධව අපි දැනුවත් කිරීමක් කරනවා. නිතරම අපි අප්ඩේට් එකේ ඉඳලා ඔයාලට සියලුම සේවාවන් සම්බන්ධව දැනුවත් කිරීමක් කරනවා. ඒ වගේම තමයි ට්‍රේඩින් කියන්නේ ගොඩක් ලේසි දෙයක් නෙමෙයි, ගොඩක්ම අමාරු දෙයක්. ඉතින් ඒ නිසා බොහොම පරිස්සමෙන් කරන්න ඕන දෙයක්. ඔයාලගේ මුදල් නැති කරගන්න නැතුව ඉවසීමෙන් කරන්න ඕන දෙයක්. ඉතින් ඒ හා සමානවම අපිත් අපේ පැත්තෙන් ඔයාලට දෙන්න පුළුවන් උපරිම සපෝට් එක මේ ඇප් එක හරහා ලබා දීමට කටයුතු කරනවා. ඉතින් දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. ඩවුන්ලෝඩ් කරගත්තේ නැති කෙනෙක් ඉන්නවා නම් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. නම බ්‍රෑන්ඩ් නිව් FX. ඊට පස්සේ ඔයාලට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට මේ වීඩියෝ එක ෂෙයා කරන්න පුළුවන් නම් ඔයාලට ඕනම තැනක මේක දාන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලගේ යාළුවෝ ඉන්නවා නම් මේ වීඩියෝ එක සම්බන්ධව දැනුවත් කිරීමක් කරලා ඔයාලට ඇප් එක සම්බන්ධව දැනුවත් කිරීමක් කරලා ඇප් එකට සම්බන්ධ වෙන්න කියන. මොකද අපිට පුළුවන් උපරිම සේවාවක් අපි අවුරුදු ගාණක් පුරාවට ලබා දීමක් කරලා තියෙනවා. ඉතින් ඔයාලට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්..